යාපෞගල යාපව්ව යාපහුව බවට පත් වූ ඔබ අපි හොඳින් දන්න ඉතාම දුෂ්කර ගමන් මාර්ගයක් ගල්පඩි පෙළක් සහිත රාජධානියක් පිළිබඳුබේ මතකයක් අවදි කරන තැන යාපහුව අගනගරය. අද යාපහුව යළිත් මතක් වුණා මුහුණු පොත හරහා පැතිරෙන ඡායාරූප පෙළක් නිසා. මේ ඡායාරූප පෙළ ඉතාම සංවේදී ඡායාරූප පෙළක්. යාපහුව පඩියෙන් පඩිය නැගලා ගල්පඩි පේලිය උඩ මුදුනට ගෙහිලා වටේ සුන්දරත්වය දකින්න, ප්‍රෞඪ ඉතිහාසය ඇසින් දැකගන්න, තමන්ගේ ඇවිදින්න බැරි පන්තියේ යාළුවෙකුට උදව් කරන ආදරණීය පුතාල දෙන්නෙකුගේ සංවේදී ක්‍රියාවක් ගැනයි මේ ඡායාරූප පෙළෙන් අපට පේන්නේ. තමන් විතරයි දිනන්න ඕන කියලා හිතන මිනිස්සු පිරිච්ච ලෝකයක් මේක. එනිසා බොහෝ වෙලාවට කුරිරුකම්, අමානුෂිකකම්, කෙනෙක් පරදා දිනන්නට තිබෙන අවශ්‍යතාවයන් නිතර නිතර මතුවෙනවා. හැබැයි අපි අද දුටුව මුහුණු පොත සංවේදී කළ දුටු සැනින් ඇසට කඳුලක් එන දසුනක්. බොහෝ දෙනෙක් මේ ඡායාරූප පෙළට අද ලොකු වටිනාකමක් දීලා තිබුණා. අද ලෝක ළමා දිනය. ළමා දිනේ දවසේ මුහුණු පොත පුරා පැතිරී යන මේ ඡායාරූප පෙළ අපි ඔබටත් පෙන්වන්න හිතුවා. දමිත ප්‍රියංකර නම් සහෘදයෙකුගේ මුහුණු පොතේ බිත්තිය තමයි අපි මේ ඡායාරූප පෙළ දුටුවේ. කොහොමනත් බොහෝ දෙනෙක් මේ ඡායාරූප පෙළ සඳහා ලොකු වටිනාකමක් අද දීලා තිබුණා. දෙපා අහිමි, ඇවිදින්න අපහසු සහෝදරයෙකුට, පාසලේ තමන්ගේ පන්තියේ තවත් සහෝදරයෝ දෙන්නෙක් යාපහුවේ අතිශය දුෂ්කර ගල්පඩි පෙළ නගින්න, යාපහුව මුදුනට ගෙහෙලා එහි තිබෙන සුන්දරත්වය දකින්න සංවේදී දායකත්වයක් ලබා දෙන අයුරුයි මේ ඡායාරූපය ඔබ දකින්නේ. මේ ඉතාමත් සංවේදී දසුනක්, ඇසට කඳුළු උනන දසුනක්, දෙපා අහිමි, ඇවිදින්න අපහසු අහිංසක යාළුවෙකුට යාපහුව කඳු මුදුනට නගින්න මේ ආදරණීය පුතාලා ලබා දෙන දුෂ්කර අත්වැල, තමන්ගේ පිටමත හුවාගෙන කරමත රුවාගෙන තමන්ගේ ඇවිදින්න බැරි යාළුවෙක් මේ වගේ අතිශය දුෂ්කර ගල්පඩි පෙළක් මතින් යාපහුව රාජධානියේ මුදුනට රැගෙන යන්න මේ යෝධ බලය ලැබුණේ මනුස්සකම නිසාමයි. ඉතින් මේ මනුස්සකමට ගෞරව කරන්නටයි අපි මේ ඡායාරූප පෙළ මෙසේ ඔබටත් දැක ගන්න අවස්ථාව දෙන්න හිතුවේ. අපි මේ රත්තරම් පුතාල තුන්දෙනාටම ප්‍රාර්ථනා කරනවා මතුවනාගතේ ජය ගන්න, මේ ලෝකෙට වැඩදායක පුරවැසියන් වන්න, අද දවසේ පෙන්නපු මනුස්සකම රැකගෙන ජීවිතේ පුරාවටම වටිනාම මිනිස්සු විදියට ජීවත් වෙන්න ශක්තිය නිබඳවම ලැබෙන්නට කියලා. ප්‍රවෘත්ති, කලාව, සතුට, ජීවිතය අලුත් ඇසකින් තුන්කල් YouTube subscribe කරන්න. තුන්කල් YouTube අලුත් වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් ඔබට දැනගන්න බෙල් සලකුණක් ක්ලික් කරන්න. සුහදයිල්ලේමක් වීඩියෝ ෂෙයා කරන්න.